පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදිදං චත්තාරි ආසනය මත තිබෙන්නා වූ මල් පහන් සුවඳ ලොවුතුරා බුදුරජාණන් වහන්සේට පූජා වේවා පූජාම මේවා සිතාගෙන ගාථා කියලා වන්දනා කරමු. අහං තේ නමස්සාමි බෝධි රාජා නමස්සාමි. බුද්ධිකාරෝ වනිංගිත්වා සුමුදිත්වා පිය පුත්ත සම්රාජ මත්තං මිය පරලොව ගියා වූ ඥාතීන් මිත්‍රාන්ගේ පින් බලාපොරොත්තු වෙන මේ ඔවුන්ටත් පින් දෙමි. යම් මේ ඥාතියං හෝතු සුඛිතා ඥාතයෝ. තුන් ලොවට ගුරු අප සිද්ධාර්ථ ගෞතමන් සරුවච්ච විභීෂණං මාරේන යුදං ජයෝතු ශ්‍රී මත්පං ගජ විත්තරෝ හරි හරෝ ආයුර්මහේන්ද්‍රෝ නල සුද්ධුණ්ඩ නල කුම්භරක් සුර ගජ චින්තාමානි කෞස්තුභං ස්වාමී ශක්තිධරං අලං ව්‍රතධරං පූර්ගුවන්තු තේ සුභ මංගලං. ආ දේව ගම්මඩු ශාන්ති කර්මයක් කරවා දීලා දේව පූජාවක් කරවා දීලා දේව යාගයක් කරවා දීලා ගම්මඩු ශාන්ති කර්මයක් කරවා දීලා දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේලාගේ මහා දේව දානයක් ඔප්පු කරගෙන සිටිනවා. දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ දෙවියන් වහන්සේ මේ ගම් පෑලැත්තට වැළඳී පැමිණී තිබෙන්නා වූ 108ක් වූ දෙසුනක් කාන්ත්‍රා පාසෝ බැරිකන් කරවා දීලා ඔබ දෙවියන් වහන්සේ පින් ලබාගෙන තවද මේ ආතුර පෙරස්වාරයේ උඩපිල යටපිල වට්ටාදී ඇතුළු අනෙකුත් දේව පූජාවට මැදිහත් වෙන්නා වූ මිල මුදල් දෙන්නා වූ මුදල් දෙන්නා වූ වැඩබල කරන්නා වූ සෑම දෙනාට සෙත සාන්තියක් ඇති කරවා දීලා දෙවියන් වහන්සේගේ ඇල්ම බැල්ම ඇති කරවා දීලා කිසියම් මොහොතක කිසියම් වේලාවක වැරැද්දක් පාඩුවක් පැද්ද සිද්ධ කරවා දෙන්න.